ඔය කියන්නේ මෙතනත් මෙයා දන්නවා අපේ එදිරිසිංහ මහත්තයා පොඩ්ඩක් JP එකේ කතා කරා. එයා ඉස්සර මම මේ අකිර මහත්තයා එක්ක ගියා, එයාත් එක්ක තමයි. අවුරුදු දෙකක් ඉස්සර මෙයා ලංකාවට ආවයි කියලා ආරංචි වුණා. එයා අපේ ගෙදරට ෆෝන් කරා, මම මැලේසියාවට ආවා. මම එහෙ ඉඳලා ෆෝන් කරා කිව්වා නෑ මම පොඩි වැඩකට ආවේ. මේ සංස්කාර මම මොනවද කියන්නේ මට පුළුවන් කරලා දෙන්න ඕනේ සල්ලි දාන්න ඕනේ කියලා කට්ටිය. පස්සේ කිව්වා නෑ මොකුත් නෑ උඹට මං කියන්නම් කියලා. මං එනකොට මෙයා ගිහිල්ලා හොටේත් මං බූටයි පෑන්ටයි කියලා බූටයි පෑන්ට් දෙන්නේ කියලා. දාලා ගිහිල්ලා පස්සේ මොකද කරේ? මෙයා ආවා. මට ඇහුවා මේල් එකක් දාලා අපිට කරන්න ආසාවක් තියෙනවා මේ හොඳ මම කෙනෙක් පුළුවන් ද කියලා. මං කිව්වා එක්කෙනෙක් ඉන්න එන්නේ කියලා. මම.